තෙරුවන් සරණයි ආයුබෝවන්. දහම් පාසල අවසාන විභාග පන්තිය 6 වෙනි දවසේ ශාසන ඉතිහාසය සාකච්ඡාව. ශාසන ඉතිහාසය පොතට අදාළව කතා කරන 6 වෙනි දවස. අපි මේ සියලුම සාකච්ඡාවන් සිදු කරනවා පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවෙන්, පිරිවෙන දහම් පාසල අපේ page එක පිටුව මුහුණු පොතේ Facebook එකේ, ඒ වගේම දහම් පාසල අවසාන විභාග පන්ති එකමුතුව, දහම් පාසල් අවසාන විභාග පන්ති එකමුතුව කියන එකමුතුවත් එක්ක සම්බන්ධ වෙමිනුත් ඔබට පුළුවන්කම තියෙනවා මේ සාකච්ඡාවන් සමගින් සම්බන්ධ වෙන්නට. ඒ වගේම තමයි මේ සියලුම පාඩම් නැවත නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා ඔබට පුළුවන්කම තියෙනවා අපේ සමූහයට සහ පිටුවට එකතු වෙලා, ඒ වගේම YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා මේ සාකච්ඡාවන් වලට සම්බන්ධ වෙන්න. අපි මේ කතා කරමින් ඉන්නේ පළවෙනි පාඩමට අයිති කොටස්. ගිය සතියේ අපි පළවෙනියටම කතා කළා පළවෙනි පාඩමේ දෙවෙනි කොටස විදිහට ශාසන ව්‍යාප්තිය කියලා තියෙන කොටසේ භූගෝලීය පසුබිම කියන මාතෘකාවට අදාළ තොරතුරු ගොඩක් කතා කළා. අද දවසේ අපි කතා කරනවා ඒ භූගෝලීය පසුබිම යටතේ අපි දක්වපු 12 මහා ජනපද අතරින් ඊටාම වැදගත් වෙන ජනපද දෙකක් ගැන කතා කරනවා. ඒ තමයි මගධ ජනපදයේ සහ කෝසල ජනපදයේ ගැන. මේ පාඩමේ අපි ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. දවස් 6ක් විතර දවස් 5ක් මීට කලින් අද 6 වෙනි දවස් විදිහට සාකච්ඡාව සිදු කරන්නේ. මේ කොටස් ඔක්කොම අපි මේ වෙද්දි සාකච්ඡා කරලා තියෙන භූගෝලීය පසුබිම කියන එක යටතේ තිබුණු තොරතුරු අතර 12 මහා ජනපද මොනවද කියලා අපි කතා කළා. මේ 12 මහා ජනපද ඔබට පාඩම් කරගන්නට කියලාත් අපි මතක් කළා. ඊළඟට සමූහාණ්ඩු, රාජාණ්ඩු, ගැන අපි කතා කළා. විශේෂයෙන් මෙන්න මේ මගධ රාජාණ්ඩුවයි කෝසල රාජාණ්ඩුවයි ගැන අද දවසේදී කතා කරන බව අපි ගිය සතියේ ඔබට සිහිපත් කළා. පහුගිය වර්ෂවල මේ රාජ්‍යයන් වලට අදාළ තොරතුරු වලින් ප්‍රශ්න නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි ඒවත් බලමු. එහෙමනම් මගධයේ තියෙන විශේෂත්වය ගැන ඉස්සෙල්ලාම අපි අවධානය යොමු කරලා බලමු. මගධේ කියන්නේ රාජ ආණ්ඩුවක්. රාජාණ්ඩුවක්. උතුරෙන් ගංගා නදිය, නැගෙනහිරින් චම්පා නදිය, නිර්ත දිගින් වින්ධ්‍යා කඳු වැටිය, බටහිරින් සෝන නදිය තමයි මගධේ සීමාවන්. ඔබට බලා ගන්නට පුළුවන් මගධ රාජධානිය. ඔව්, මගධ රාජධානිය තමයි මේ තියෙන්නේ. ද මගධ කින්ඩම් කියලා සඳහන් කරන්නේ මගධ රාජධානිය. මොනවද මගධ රාජධානියේ සීමාවන්? උතුරෙන් ගංගා නදිය, නැගෙනහිරින් චම්පා නදිය, නිරිත දිග ප්‍රදේශයෙන් වින්ධ්‍යා කඳු වැටිය, බටහිරින් සෝන නදිය. පළවෙනියටම මේ 12 මහා ජනපද ගැන කතා කරද්දී බුද්ධ චරිතය පොතේදී, ඒ වගේම ශාසන ඉතිහාසයේ පොතේදී මේ ගැන කතා කරනවා. ඒකෙදි දකින්න පුළුවන් විශේෂ ලක්ෂණයක් තමයි මේ රාජ්‍යයන් වල සීමාවන් දැක්වීම. පහුගිය වර්ෂවල ප්‍රශ්නවලදීත් අහලා තියෙනවා මේ සීමාවන් මොනවද කියලා. ඒ නිසා මේ සීමාවන් අපි දැනගෙන ඉන්නට ඕන. හරි. ඊළඟට බුදුරදුන් දවස වර්ධනය වෙමින් පැවති මෙම රාජධානියෙහි නගරය වූයේ අගනගරය වූයේ රජගහ නුවරය. රජගහ නුවර තමයි අගනගරය. විභාගවලදී අවධානය යොමු කරන තවත් කාරණාවක් තමයි මේ රාජාණ්ඩුවල සමූහාණ්ඩුවල අගනගර මොනවද කියලා අහනවා. මගධයේ අගනගරේ මොකක්ද? ඔව්, රජගහ නුවර.
ගංගා නදියට යොදුන් 5ක් ඔබ්බෙහි ඒ පිහිටා තිබිනි. ගංගා නදිය ගංගා නම් ගඟට යොදුන් 5ක් එපිටින් තමයි මේ නගරේ පිහිටලා තිබිලා තියෙන්නේ රජගහනුවර නගරය. අගනගරේ. අංග රාජධානියද එහි අගනුවර වූ චම්පාව සමග මගදේටම අයත් විය. අංග රාජධානියද අංගරාජධානිය අංග කියන්නේ තවත් එක් ප්‍රදේශයක්. එහි අගනුවර වූ චම්පා සමග මගදේටම අයත් විය. අංග කියන රාජධානියේ අගනගරය මොකක්ද? චම්පා කියන නගරය. චම්පා නගරයත් එක්කම මගදේටම අයිති වෙලා තිබිලා තියෙනවා. අංග රාජධානියත් චම්පා කියන නගරය අගනුවර සහිත අංග රාජධානියත් අයිති වෙලා තියෙන්නේ මගදේට. චම්පා නදිය ගලා බසින්නේ මෙම අංග මගධ දෙරට අතරිනි. චම්පා කියන නදිය ගලාගෙන යන්නේ අංග මගධ කියන රටවල් දෙක අතරින්. අංග රටයි මගධ රටයි දෙක අතරින් ගලා බසින නදිය මොකක්ද? චම්පා කියන නදිය. අනිවාර්යයෙන්ම රාජධානීන් අතර ගංගාවන් ගලාගෙන යන විදිහ, එවැගේම දේශ සීමාවන්, ඒ රාජ්‍යයන් වලට සහ අනුරාජ්‍යයන් වලට අයිති අගනුවරවල්, ඒ අගනුවරවල් එක්ක සම්බන්ධ වෙන නගර, මේවා හැම එකක්ම වැදගත් වෙනවා. ඒ නිසා මේවා අපිට කරුණු වශයෙන් තමයි මතක තියාගන්නට වෙන්නේ. අංග රාජධානියත් මගධ රාජධානියටම අයිති වෙලා තියෙනවා. එතකොට අංග රාජධානියේ අගනුවර චම්පා කියලා සඳහන් කරනවා. ඊට පස්සේ චම්පා කියලා ගඟක් තියෙනවා. ඒ ගඟ ගලාගෙන යන්නේ අංග සහ මගධ කියන රටවල් දෙකම මැදින් කියලා සඳහන් කරනවා. ඔබට පේනවා චම්පා නදිය. හොඳයි. බිම්බිසාර හා අජාසත්ත යන රජවරු පිළිවෙලින් මේ මහා මගධ රාජධානියෙහි රජකම් කළහ. ඔව්. මගධ රාජ්‍යයෙහි රජකම් කළ බිම්බිසාර රජතුමා සහ අජාසත්. බුද්ධ කාලයේ අවාසනාවන්ත තත්වයට පත්වෙච්ච රජතුමා බිම්බිසාර රජතුමා. පළවෙනිම ආරාමයේ පූජා කරන්නට කටයුතු කරන රජතුමා බිම්බිසාර රජතුමා. මේ රජතුමා තමයි මගධයේ රජතුමා. ඊට පස්සේ තමයි අජාසත් රජතුමා රජකමට පත් වෙන්නේ. බුදුරදහු මගධ රාජ්‍යයේ ධර්ම ප්‍රචාරයේ පිණිස දහස් ගණන් භික්ෂූන් පිරිවරාගෙන වැඩම කළහ. අපි මේ කතා කරන්නේ ශාසන ඉතිහාසය ගැන. මේ නගර, මේ නගරවල හිටපු, මේ ජනපදවල හිටපු රජවරු, රටවල් වල හිටපු රජවරු, ඒ ඔක්කොම අපි කතා කරන්නේ බුදුදහම ඉන්දියාවේ මධ්‍ය දේශය තුළ ව්‍යාප්ත වුණා කියන එක තේරුම් ගන්නට. එහෙනම් බුදුහාමුදුරුවෝ මගධ රාජ්‍යයේ ධර්ම ප්‍රචාරක කටයුතු වල යෙදිලා තියෙනවා. මගධ රාජ්‍යයේ ධර්ම ප්‍රචාරක කටයුතු වල විතරක් නෙවෙයි, ඊට කලිනුත් මගධ රාජ්‍යයේ තමයි සිද්ධාර්ථ බෝධිසත්වයන් වහන්සේ පාණ්ඩව කියන පර්වතයට වෙලා භාවනා කරමින් ඉන්නේ. එහෙනම් මගධ කියන රාජධානිය බුදුදහමත් එක්ක සම්බන්ධ වෙච්ච කේන්ද්‍රීය නගරයක්. කේන්ද්‍රීය රාජධානියක්. මගධ රාජධානිය නගරයක් නෙමෙයි, රාජධානියක්. උරුවෙල කාශ්‍යප, නදී කාශ්‍යප, ගයා කාශ්‍යප ආදී අන්‍ය සමයවාදී නායකයන් දනුගාමිකයන් සමග බුදු සමය වැළඳගත්තේ බුදුරදුන් මගධ රාජ්‍යයේ කළ ධර්ම ප්‍රචාරක ව්‍යාපාරයේදී. අපි දන්නවා ජටිලයෝ 3 දෙනා කවුද කියලා. උරුවෙල් කාශ්‍යප දහසකුත් පිරිසක් එක්ක. ඔව්, මේ 3 දෙනාම බුද්ධ ශාසනයට ඇතුළු වෙන්නේ. උරුවෙල් කාශ්‍යපට 500 දෙනෙක් හිටියා කියලා තමයි අපි අහලා තියෙන්නේ. පිරිස් 500ක්. ඊට පස්සේ සහෝදරයෙක් තමයි නදී කාශ්‍යප. නදී කාශ්‍යපට 300 දෙනෙක් ඉඳලා තියෙනවා කියලා අපි කතා කරලා තියෙනවා. පුංචි පන්ති වලදී ඉගෙනගෙන තියෙනවා. ඊළඟට ගයා කාශ්‍යපට 200ක්. එතකොට 500යි 300යි 200යි
1000ක පිරිසක්. එහෙනම් බුදුරජාණන් වහන්සේ මගධ රාජධානී වැඩම කරලා වැඩ ඉන්න අවස්ථාවකදී තමයි මේ 3 දෙනා ශාසනයට ඇතුළු වෙන්නේ. මේ 3 දෙනා විතරක් නෙවෙයි අනුගාමික පිරිස් දහසකුත් දෙනෙක්. 1000ක් දෙනෙක් කියලා කියන්නේ. සම්බුද්ධ ශාසනයේ ආලෝකය සපයන්නට පුළුවන් භික්ෂුන් වහන්සේලා 1000ක්. එකතු වෙන ඒ කාර්ය සිද්ධ වෙන්නේ මගධ රාජධානියේදී. අන්නේ සමයවාදී නායකයන්ට අනුගාමිකයන් සමග බුදු සමය වැළඳගත්තේ බුදුරජාණන් වහන්සේ මගධ රාජ්‍යයේ වැඩ සිටින කාලේ. තම රාජ්‍ය වෙත පැමිණ සිටින බුදුරදුන් ප්‍රමුඛ මහා සංඝයා දකිනු කැමැත්තෙන් එහි ගිය බිම්බිසාර රජ ප්‍රධාන 12 නහුතයක් ජනතාව බුදුරදුන් සරණ ගියහ. 12 නහුතයක් ජනතාව බුදු සරණ ගියහ. 12 නහුතයක් කියන්නේ නහුතයක් කියලා කියන්නේ ගණන් කිරීමේ ක්‍රමයක්. ඉතින් 12 නහුතයක් ජනතාව බුදු සරණ ගියා කියලා තමයි සඳහන් වෙන්නේ. බුදුහාමුදුරුවෝ ලංකාවට වැඩම කරලා ඊළඟට වැඩම කරන්නේ බිම්බිසාර රජතුමාගේ ඉල්ලීමක් තිබුණා. මගේ රාජ්‍යයට වඩින්න කියලා. දුෂ්කර ක්‍රියා කරමින් සත්‍ය සොයමින් සිටිය කාලයේදී බිම්බිසාර රජතුමාට සිද්ධාර්ථ තාපසතුමා හමු වෙච්ච වෙලාවේ මගේ රාජ්‍යයට වඩින්න කියලා ආරාධනාවක් කළා. ඒ ආරාධනාවට අනුව වැඩම කරපු වෙලාවේ තමයි 12 නහුතියක් ජනතාව බුදු සරණ ගියා කියලා සඳහන් වෙන්නේ. එනම් අන්‍ය සාමික පිරිස් 1000ක් දෙනෙක් බුද්ධ ශාසනයට ඇතුළත් වීම, ඊට අමතරව බිම්බිසාර මහරජතුමා, මගධේ මහරජතුමා, ඒ රජතුමා ඇතුළු 12 නහුතයක් සම්බුද්ධ ශාසනයට ඇතුළත් වීම, ඒ කාරණාවලින් අපිට පැහැදිලි වෙන්නේ මොකක්ද? බුදුදහම විශාල වශයෙන් ව්‍යාප්ත වෙලා තිබෙන්නට ඇති ප්‍රදේශයක් තමයි මගධය කියන්නේ කියන එක තමයි අපිට ඒ තුලින් පැහැදිලි කරගන්නට පුළුවන්කම ලැබෙන්නේ. සදහෙන් ඉපිලගිය රජතුමා බුදුන් ප්‍රමුඛ මහා සංඝරත්නයට මහදාන් පැවැත්වී බුදුහාමුදුරුව වැඩියට පස්සේ බුදුහාමුදුරුව ප්‍රධාන මහා සංඝරත්නයට දානේ පූජා කරනවා. නොඑක් අනුග්‍රහය දැක්වී. ඔව්, බිම්බිසාර රජතුමාගේ සිදුවීම් ගැන ඔබ නිතර අහලා තියෙනවා. පොඩි පන්තිවලදී ගොඩක් අපි ඉගෙන ගන්නවා මේ සිදුවීම් හා සම්බන්ධව. ඊට පස්සේ දිනක් බිම්බිසාර රජතුමා තපෝ නදියට නෑම සඳහා වැඩම කරනවා. තපෝ කියන නදියට ගංගාවට යනවා. නදියට පිවිසි රජ නාමින් සිටි භික්ෂූන් දැක මදක් ප්‍රමාද විය. තපෝ නදියට යනකොට භික්ෂුන් වහන්සේලා පැන් පහසු වෙමින් තමයි හිටියේ. ඒක දැක්කට පස්සේ රජතුමා පැත්තකට වෙලා ඉන්නවා. මහා සංඝරත්නයට ගෞරවයක් විදිහට පැත්තකට වෙලා ඉන්නවා. මේ අතරතුර රැවීම නිසා රජ නගර දොරටුව වැසීම හේතු කොටගෙන රජුට රාජගෘහයට පිවිසීමට නොහැකි වේ. රජතුමාට රජගෙදර ඇතුළු වෙන්න බැරි වුණා. ඉස්සර කාලේ අනිවාර්යයෙන්ම දොරටු වහනවා වෙලාවක් තියෙනවා. ඒ වෙලාවට දොරටු වහනවා. දොරටු 4ක් නම් 6ක් නම් මේ විදිහට මේ හැම දොරටුවක්ම වහනවා. රජතුමාටවත් ඇතුළට යන්න බෑ. ඉතින් තපෝ නදියට ගිහිල්ලා ස්නානය කරන්නට භික්ෂුන් වහන්සේලා පැන් පහසු වෙලා ඉවර වෙනකම් හිටියට පස්සේ රජතුමාට ගොඩක් රැ වෙනවා. අවසානයේදී රාජවාසලට නගරයට ඇතුළු වෙන්නටත් බැරි වෙනවා. ඒ වගේ සිදුවීමක් වෙනවා. ඒ වගේ සිදුවීමක් බුදුහාමුදුරන්ට ආරංචි වුණාට පස්සේ නාන්නට පැන් පහසු වෙන්න ගිහිල්ලා වැඩි වෙලාවක් ගත කරන්නට එපා කියලා ගත කිරීම නොසුදුසුයි කියලා විනය නීතියක් පවා පනවලා තියෙනවා කියලා විනය පිටකයේ සඳහන් වෙනවා. බුද්ධ ශාසනයේ නව මගක් වෙත යොමු කරපු රජතුමාගේ වේළුවන පූජාව ගොඩක්ම වැදගත් වෙන පූජාවක්. සම්බුද්ධ ශාසනයේ පළවෙනිම ආරාම පූජාව විදිහට තමයි සැලකෙන්නේ වේළුවන ආරාමයේ. මේකත් වේළුවනාරාමයක් පවතින්නේ මගධයේ තුල. බිම්බිසාර මහරජතුමා තමයි පූජා කරන්නේ.
බුදුහාමුදුරුවෝ වේළුවන පූජාව පිළිගත්තේද භික්ෂූන්ට පිළිගැන්වීමට අනුදැන වදාළේද එය බුදු සමය ප්‍රචාරය කරලීම සඳහා මෙන්ම ස්ථාපිත කරලීම සඳහාද ප්‍රයෝජනවත් බව තේරුම්ගත් නිසා විය යුතුය. බුදුරජාණන් වහන්සේට වේළුවනාරාමයේ පූජා කරනවත් එක්ක ඒකට කැමති වෙනවා. මොකද ධර්ම ප්‍රචාරක කටයුතු සිදු කරගෙන යාම සඳහා ඒ විදිහේ ස්ථානයක් පැවතීම මූලස්ථානයක් පැවතීම පහසුවක් වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මහා සංඝරත්නය වෙනුවෙන් වේළුවන් ආරාමයේ පූජා කරන්නට කියලා රජතුමාට අවස්ථාව ලබා දුන්නා. බුදුසසුන කෙරෙහි පැහැදුණු රජවරුන් මෙන්ම සිටුවරුද වෙනත් බොහෝ ජනතාවද මින්පසු ආරාම පන්සල් ඉදිකිරීමෙහිලා පුරෝගාමී වූ. පළවෙනියට මේ ආරාමයේ පූජා කළාට පස්සේ තමයි අනේපිඩු සිටුතුමා විසාකාව ශාක්‍ය පිරිස ඒ වගේම ගෝසක සිටුවරයා ගෝසිතාරාමයේ පූජා කරන්නේ. මේ හැම එකක්ම සිද්ධ වෙන්නේ ඊට පස්සේ. පළවෙනිම ආරාමයේ තමයි මගධ හිටපු බිම්බිසාර රජතුමා මගධයේ තියෙන වේළුවනාරාමයේ පූජා කරන්නේ. බුදුරදුන්ගේ අගසව්වන් වන සරියුත් මුගලන් තෙරවරුන් දෙනමද මගධ රාජ්‍යයෙන් බුදුසසුනට එක් වූ වෙති. අග්‍ර ශ්‍රාවකයෝ දෙන්නත් මගධයේ වීම එහෙනම් විශේෂයි. කෝලිතුපතිස්ස කියන දෙන්න මගධයේ දෙන්නේ. එහෙනම් ඒකත් වැදගත් මගධය හා සම්බන්ධව සම්බුද්ධ ශාසනයට ඇති සම්බන්ධතාවය කතා කරනකොට. උන්වහන්සේලාගේ සසුන්ගත වීම බුදු සසුන පිළිබඳව සමාජය තුළ මහත් ප්‍රබෝධයක් ඇතිවීමටද හේතු වේ. මගධයේ හිටපු දෙන්නෙක් කෝලිත සහ උපතිස්ස කියන දෙන්න ශාසනයට ඇතුළත් වුණාම ඒ ප්‍රදේශයේ ලොකු ප්‍රබෝධයක් ඇති වෙනවා සම්බුද්ධ ශාසනය ගැන. මොකද සම්බුද්ධ ශාසනයේ බුදුරජාණන් වහන්සේ ගාවට ඉන්න ප්‍රධානම දෙන්න තමයි අග්‍ර ශ්‍රාවකයෝ දෙන්න. ඒ අග්‍ර ශ්‍රාවකීන් වහන්සේලා දෙන්න මගධයෙන් බිහි වුණාට පස්සේ මගධය තුල ලොකු ප්‍රබෝධයක් ඇති වෙනවා. විශාල වශයෙන් භික්ෂුන් වහන්සේලා ඒ මගධයේ ප්‍රදේශයෙන් බිහි වෙන්න පටන් ගන්නවා. කේමා තෙරණිය මගධයට අයත් සාගල නගරයේ උපන් තැනැත්තියකි. කේමා තෙරණිය අග්‍ර ශ්‍රාවිකා තෙරණින් වහන්සේ තමයි කේමා. බිම්බිසාර රජුගේ අගමෙහෙසිය වූ ඇය රූපමානී යුක්ත වූ ආය. රූපමානී යුක්තව හිටපු කේමා බිසව ගැන අපි අහලා තියෙනවා. කේමා කියලා කියන්නේ රූප මදයෙන් ගොඩාක් මත් වෙලා හිටපු රාජ කුමාරිකා රජ බිසවක්. බුදුරදුන් රූපේ අනිත්‍යතාවය ගැන සඳහන් දෙසන බැවින් ඇය බුදුන් දැකීමට නොකියාය. බුදුහාමුදුරුවෝ රූපය ගැන නිසරු බව දේශනා කරන නිසා පන්සල් යන්න අකමැත්තෙන් හිටියා. එහෙත් පසුව රජුගේ මෙහෙයවීම පරිදි ජේතවනාරාමයේ ගැන ලස්සන වේළුවනාරාමයේ ගැන ලස්සන කවි ලිව්වා. සින්දු ලිව්වා. ඒ විදිහට කවි ගීත නිර්මාණ හදලා ඒවා ඇහෙන්න සැලැස්සුවා. ඊට පස්සේ ආරාමයේ බලන්ඩ කේමාව යනවා. කේමාව කියපු වෙලාව තමයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන්නේ. බුදුරදුන් හමුවට ගිය ඇය දහම් අසා පැහැද පසුව භික්ෂුණියක වූ බව තේරගාථා අටුවාවේ සඳහන් වේ. තේරගාථා අටුවා තුල සඳහන් වෙනවා බිම්බිසාර රජතුමාගේ මෙහෙයවීම මත බුදුහාමුදුරුවෝ හම්බෙන්නට ගිහිල්ලා බණ අහලා ධර්ම අවබෝධයට පත් වුණා කියලා. එහිම සඳහන් වන පරිදි භද්‍රා කුණ්ඩල කේසිය චාලා උපචාලා හා සිසූපචාලා යන සොයුරියන් තිදෙනද සහෝදරියෝ. භද්‍රා කුණ්ඩල කේසී චාලා උපචාලා සහ සිසූපචාලා කියන්නේ සහෝදරියෝ විදිහට තමයි සඳහන් වෙන්නේ තේරගාථා අට කතාවේ. බුදුන් සරණ ගොස් තෙරණියන් බවට පත් වූයේ බුදුරදුන් වේළුවනයේ වාසය කරන අවදියේදී. මේ සහෝදර සහෝදරියෝ පිරිසත් ගිහිල්ලා සසුන්ගත වෙලා තියෙන්නේ. සොයුරියන්ද බුදුරදුන් සරණ ගොස් තෙරණියන් බවට පත් වූයේ බුදුරදුන් වේළුවනයේ වාසය කරන අවදියේ කියලා සඳහන් වෙනවා. බුදුහු මගධයේ වසන සමයෙහි ඊට අයත් කානුමත නම් බමුණු ගමට වැඩම
අම්බලට්ටික නම් උයනෙහි වාසය කළහ. බුදුරජාණන් වහන්සේ මගධයේ වැඩ ඉන්න කාලේම කානුමත කියන බමුණු ගමට වැඩියා. මේක බමුණු ගමක්. එතකොට අම්බලට්ටික නම් උයනෙහි වාසය කළහ. කානුමත කියන බමුණු ගම එකේ තියෙන අම්බලට්ටික කියලා උයනක්. ඒ උයනට වැඩම කරලා තිනවා. එම බමුණු ගමෙහි අධිපතියා මෙන්ම අයිතිකාරයාද වූ කූටදන්ත බමුණා ගොනුන් දෙනුන් එළුවන් ආදී සතුන් ගෙනවිත් යාගයක් කිරීමට සූදානම්ව සිටියේය. කූටදන්ත බමුණා යාගයක් සිද කූටදන්ත බමුණාගේ යාගය ඉතා ප්‍රසිද්ධ යාගයක් බෞද්ධ සාහිත්‍ය සාකච්ඡා වෙන යාගයක්. ඉතින් බුදුහාමුදුරුවෝ කානුමති කියන බමුණු ගමේ අම්බලට්ටික කියන උයනේ වැඩ ඉන්න කාලේ වැඩ ඉන්න දවස්වල ඒ ගමේ හිටපු අධිපතියා අයිතිකාරයා තමයි කූටදන්ත කියන්නේ. ගොනුන් දෙනුන් එළුවන් අරගෙන ඇවිල්ලා ලොකු යාගයක් කරන්න ලෑස්ති වුණා. මේ අතරතුර ගම්වැසි බ්‍රාහ්මණ ගෘහපතිවරුද සමග බුදුරදුන් හමුවට ගිය කූටදන්ත බමුණා බුදුරදුන්ගෙන් දහම් අසා ඒ ගෘහපතිවරුන්ද සමග බුදුරදුන් සරණ ගියේය. එහෙනම් කූටදන්ත කියන බමුණා බුද්ධ ශාසනයට ඇතුළත් වෙන්නේ බුද්ධ ශාසනයට සම්බන්ධ වෙන්නේ බුදුහාමුදුරුවෝ මගධයේ වැඩ ඉන්න කාලේ. කූටදන්ත කියන බමුණා කානුමත කියන බමුණු ගමේ අම්බලට්ටික කියන උයනේ බුදුහාමුදුරුවෝ ඉන්න කාලේ තමයි බුදුරජාණන් වහන්සේ හමු වීමට එන්නේ. ඊට පස්සේ මගධයේ සිදුවෙච්ච විශේෂ දේවල් බුදුරදුන් රජගහනුවර ගිජ්ජුකුළු පව්වේ වසන සමයෙහි සන්ධාන නැමැති ගෘහපතියෙක් උන්වහන්සේ බැහැදැක්කේ රජගහනුවර ගිජ්ජුකුළු පව්වේ. රජගහනුවර තමයි මගධයේ අගනුවර කියලා අපි සඳහන් කළා. එහෙනම් මේකත් මගධයට තමයි විශේෂ වෙන්නේ. මගධයේ සිදුවීමක්. රජගහනුවර ගිජ්ජුකුළු පර්වතයේ ගිජ්ජකූට පර්වතයේ මුදුනේ වැඩ ඉන්න කාලේ සන්ධාන නැමැති ගෘහපතියෙක් බුදුරජාණන් වහන්සේ බැහැ දකින්නට එනවා. මගධ පරිබ්‍රාජක නායකයෙකු වන නිග්‍රෝධ නැමැත්තාද මගධයේ හිටපු පරිබ්‍රාජකෙක්. අපි මේ කතා කරන්නේ රජවරු, සිටුවරු, බමුණෝ. තාම සිටුවරයෙක් ගැන සඳහන් වුණේ රජවරු, බමුණෝ. ඊළඟට මෙතන සඳහන් කළේ ගෘහපතියෙක්, ගෘහපතිවරු. ඊළඟට පරිබ්‍රාජක නායකයෙකු වන නිග්‍රෝධ නැමැත්තා පරිබ්‍රාජකයෙක්. බුදුහාමුදුරුවෝ හම්බ වෙන්න ආපු අය බුදුරජාණන් වහන්සේ ගැන දැනගෙන උන්වහන්සේව බැහැ දැකලා බුද්ධ ශාසනයට සම්බන්ධ වෙච්ච අය. රජ කෙනෙක් කතා කළා, ඊළඟට ගෘහපතියෙක් කතා කළා, බමුණෙක් කතා කළා. උදාහරණත් එක්ක මතක තියාගන්න. ඊළඟට දැන් කතා කරන්නේ පරිබ්‍රාජකයෙක්. නිග්‍රෝධ නැමැත්තා. නිග්‍රෝධ කියන පරිබ්‍රාජකයා සන්දාන සමග ගියේය. සන්දාන කියන ගෘහපතියත් එක්ක නිග්‍රෝධ කියන පරිබ්‍රාජකයාත් ආවා. ඔවුන් බුදුරදුන් සමග කළ සාකච්ඡාවකින් පසුව බුදු සමයේ වැළඳගත් බව සඳහන් වේ. බුදුහාමුදුරුවොත් එක්ක සාකච්ඡාවක් පවත්වනවා. ඊට පස්සේ බුදුදහම වැළඳගත්තා කියලා තමයි සඳහන් වෙන්නේ. රජගහනුවර ගිජ්ජකූට පර්වතයේ සිදු වූ අනෙක් වැදගත් සිද්ධියකි බුදුරදුන් ආටානාටි සූත්‍රය දේශනා කිරීම. ආටානාටි කියන සූත්‍ර දේශනාව දේශනා කරන්නේ ගිජ්ජකූට පර්වතයේ රජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ. දිනක් උදෑසන සතරවරම් දෙවිවරු සිය අනුගාමික පිරිස් සමග බුදුරදුන් බැහැ දැක උන්වහන්සේගේ හා ශ්‍රාවකීන් ප්‍රිය නොකරන එක්තරා යක්ෂ විශේෂයක් සිටින බව පැවසූහ. සමහර අය හිතාගෙන ඉන්නවා මේ ආටානාටි සූත්‍ර දේශනාවෙන් යක්කු ගෙන්වීම සහ යක්කු එළවීම සඳහා දේශනා කරන දේශනාවක් කියලා. නැහැ. ඒකේ සඳහන් වෙන්නේ හතරවරන් දෙවිවරු ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට සිහිපත් කරනවා, බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේට අකමැති යක්ෂ පිරිසක් ඉන්නවා. ඒ යක්ෂ පිරිස ඔබ වහන්සේට කැමති නැත්තේ ඔබ වහන්සේ ප්‍රාණඝාතයෙන් වැළකීම සඳහා, සොරකමින් වැළකීම සඳහා, කාමෙහි වරදව හැසිරීමෙන් වැළකීම සඳහා, බොරු කීමෙන් වැළකීම සඳහා, රහමෙර භාවිත කිරීමෙන් වැළකීම සඳහා අනුශාසනා කරන නිසා තමයි ඔබට කැමති, ඔබ වහන්සේලාට කැමති නැත්තේ කියලා සඳහන් කරපු සිදුවීමක් තමයි ආටානාටි සූත්‍ර දේශනාවේ තියෙන්නේ. දවසක් හතරවරන් දෙවිවරු ඇවිල්ලා තමන්ගේ අනුගාමික පිරිසත් එක්ක
බුදුරජාණන් වහන්සේ බැහැ දැකලා ශ්‍රාවකයන් ප්‍රිය නොකරන එක්තරා යක්ෂ විශේෂයක් ඉන්නවා කියලා ප්‍රකාශ කරනවා. එහිදී ආරක්ෂාව පිණිස බුදුහු භික්ෂූන්ට ආටහනාටි සූත්‍රය ඉගැන්වූහ. ඒ වෙලාවේදී තමයි බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගේ ආරක්ෂාව සඳහා, මොකද මේ කැමති නැති යක්ෂයින් විසින් ශ්‍රාවකයන් වහන්සේලාව විනාශයට පත් කරන්න පුළුවන්. ඒ නිසා මොකද කරන්නේ බුදුරජාණන් වහන්සේ? භික්ෂුන් වහන්සේලාගේ ආරක්ෂාව සඳහා තමයි ආටානාටි සූත්‍ර දේශනාව දේශනා කරන්නේ. එය යක්ෂයන් විසින්ද පිළිගනු ලැබේ. මේ සූත්‍රය දේශනා කළාට පස්සේ ඒ යක්ෂයන් විසිනුත් මේ සූත්‍ර දේශනාව පිළිගත්තා කියලා තමයි සඳහන් වෙන්නේ. එහෙනම් මගදී සිදුවීම, මගදී හා සම්බන්ධව සම්බුද්ධ ශාසනයේ ශාසන ඉතිහාසයට සම්බන්ධ තොරතුරු ගොඩක් අපි කතා කළා. ශාසනයට ඇතුළු වෙච්ච පිරිස්, ඒ වගේම සම්බුද්ධ ශාසනය හා සම්බන්ධ ප්‍රධාන ස්ථාන මොනවද කියලා කතා කළා. සම්බුද්ධ ශාසනයට ඇතුළත් වෙච්ච අය අතර අග්‍ර ශ්‍රාවකීන් වහන්සේලා දෙනමත්, ඒ වගේම කේමා කියන අග්‍ර ශ්‍රාවිකාවත් මගදීම පිරිසක් විදිහට කතා කළා. ඒ කියන්නේ ඒ අයත් එක්ක තිබුණු සම්බන්ධතාවත් එක්ක බුදුදහම ශීඝ්‍ර වශයෙන් විශාල වශයෙන් ඒ ප්‍රදේශය තුල ව්‍යාප්ත වෙන්නට ඇති කියලා අපිට හිතන්නට පුළුවන්. එහෙනම් මගදී තුල ශාසනීය ව්‍යාප්ත වෙලා යෑම බහුල වශයෙන් අපිට කතා කරන්නට වෙනවා. ඒ වගේම සම්බුද්ධ ශාසනයට අයත් වේළුවනාරාමේ ඊට අමතරව සම්බුද්ධ ශාසනයට ඇතුළත් වෙච්ච දහස් ගණන් පිරිස් ගැන අපි කතා කළා. හොඳයි, ඊළඟට මගදී තියෙන විශේෂත්වය ගැන කතා කරනවා. මගදයත් එක්ක සම්බන්ධ ශාසන ඉතිහාසයත් එක්ක සම්බන්ධ තොරතුරු කතා කරලා ඊළඟට මගදී විශේෂතා කියලා මාතෘකාවක් යටතේ තොරතුරු කතා කරනවා. මගදී විශේෂතා. සවැත් නුවර අනාථපිණ්ඩික නම් සිටුවරයා බුදු සමයේ වැළඳගත්තේ සවැත් නුවර අනාථපිණ්ඩික කියන සිටුවරයා බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තේරුම් ගන්නේ, බුදුදහම වැළඳ ගන්නේ බුදුරදුන් විසින් ඔහුට සුදත්තයයි එමතුයේ මගදී රජගහ නුවරදීය. සුදත්ත කියන සිටුවරයා බුදුරජාණන් වහන්සේව හොයාගෙන එන්නේ සවැත් නුවර ඉඳලා මගදේට ඇවිල්ලා තමයි, රජගහ නුවරට ඇවිල්ලා තමයි බුදුදහම වැළඳගත්තේ. අනාථපිණ්ඩික සිටුවරයා සවැත් නුවර කෙනෙක්, කෝසල රාජ්‍යයට අයිති කෙනෙක්. හැබැයි ඒ කෝසල රාජ්‍යයේ හිටපු අනාථපිණ්ඩික කියන සිටුවරයා සම්බුද්ධ ශාසනයේ ප්‍රථම දායකයා විදිහට තමයි සැලකෙන්නේ. ඔහු බුදුදහම වැළඳ ගන්නෙත් මගදී ඉඳලා. එහෙනම් බුදුදහම හා සම්බන්ධ විශේෂ චරිත හැම එකක්ම වගේ සම්බුද්ධ ශාසනයට සම්බන්ධ වෙලා තියෙන රජගහ නුවරදී. බුදුරදුන්ගේ මුල් දේශනා බොහෝමයකට මධ්‍යස්ථානයේ වී ඇත්තේ රජගහ නුවර. මුල් දේශනා, මූලිකම දේශනා, බුදුහාමුදුරුවෝ දේශනා කරපු මූලිකම දේශනා ගොඩක්ම මගදී හා සම්බන්ධයි. බෞද්ධ සංස්කෘතිය අතින් වැදගත් තැනක් ගන්නා වේළුවනේ, ගිජ්ජකූට පර්වතය, තපෝදාරාමය, මන්දකුච්චි මිගදාය, කලන්දක නිවාපය, පාවාරික අඹවනය, සීතවනය වැනි ආරාම සහ උද්‍යාන පිහිටියේද මගදී රජගහ නුවර ඇසුරු කොටගෙනය. මගදී විශේෂතා. බුදු ශාසනය සමග මේ හැම එකක්ම ඉතා සමීප සම්බන්ධතා තියෙනවා. වේළුවනේ, ගිජ්ජකූට පර්වතය, තපෝදාරාමය, මන්දකුච්චි මිගදාය, කලන්දක නිවාපය, පාවාරික නුවර අඹවනය, සීතවනය, මේ හැම එකක්ම සම්බුද්ධ ශාසනයට ඇතුළත් හැම එකක්ම මගධයත් එක්ක සම්බන්ධයි. රජගහ නුවර විවිධ ආගමික ශාස්ත්‍රවරුන්ගේ හා විමුක්තිකාමීන්ගේ මධ්‍යස්ථානය වේ. රජගහ නුවර කියලා කියන්නේ විවිධ ආගමික ශාස්ත්‍රවරුන්ගේ සහ විමුක්තිකාමී ජීවිත ගත කරපු අයගේ මධ්‍යස්ථානයක්.
මගධයේ තමයි ඉඳලා තියෙන්නේ, රජගහ නුවර තමයි ඉඳලා තියෙන්නේ. විවිධ දාර්ශනික ගැටලු පිළිබඳ වාද විවාද පැවැත් වූ ප්‍රචාරක මධ්‍යස්ථානයක් විදිහටත් රජගහ නුවර පැවතිලා තියෙනවා. විවිධ දාර්ශනික ගැටලු බුද්ධ කාලය වෙනකොට පැවතිලා තියෙනවා රජගහ නුවර. මෙම නගරයේ වෙළඳ මාර්ග කිහිපයකම මධ්‍යස්ථානයක් වීම නිසා දේශාන්තරයන්හි බෞද්ධ සංස්කෘතිය පැතිර යාමටද ප්‍රබල හේතුවක් වේ. අපි බුද්ධ චරිතය පොතේදී කතා කළා මගධයේ වගේ ඒ වගේම බුද්ධ කාලින ಭಾರತයේ වෙළඳ මාර්ග තිබ්බා කියලා. වතුර ජල මාර්ග ඔස්සේ සහ ගොඩබිම් ප්‍රදේශ ඔස්සේ. එතකොට ඒ විදිහේ ජල මාර්ග සහ විශේෂයෙන්ම වෙළඳ මාර්ග පැවතුණු ප්‍රදේශයක් තමයි මගධය කියලා කියන්නේ. රජගහ නුවර කියලා කියන්නේ. ඉතින් බෞද්ධ සංස්කෘතිය වෙනත් රටවල් වලට වෙනත් ප්‍රදේශ වලට පැතිර යන්නට ඒ වෙළඳ මාර්ගයක් තුල රජගහ නුවර පිහිටා තිබීම හේතුවක් වෙන්නට ඇති. මොකද විවිධ ප්‍රදේශ වලින් නගරයට වෙළඳාම් කටයුතු සඳහා එනවා. ඒ වගේ මේ රජගහ නුවර අය වෙනත් ප්‍රදේශ වලට ගමන් කරනවා. එතකොට බුදුදහමේ නගරයේ තුල ක්‍රියාත්මක වෙනකොට ඒ ගැන කතන්දර ඒ ගැන ආරංචිය හැමතැනම පැතිරලා යනවා. බුදුරදුන්ට විරුද්ධව අභියෝග කළ රජගහ නුවර වැසි භාරද්වාජ ගෝත්‍රයට අයත් බමුණන් කිහිප දෙනෙක්ම පසුව බුදුරදුන්ගේ අවවාද අනුශාසනා පිළිගෙන බුදුදහම වැළඳගත්හ. රජගහ නුවර හිටියා භාරද්වාජ ගෝත්‍රයට අයිති බමුණු කිහිප දෙනෙක්. අස්සි භාරද්වාජ, අක්කෝස භාරද්වාජ, ඒ විදිහේ භාරද්වාජ වරු කිහිප දෙනෙක් බුදුහාමුදුරුවන්ගෙන් බණ අහලා අවසානයේදී අවබෝධයට පත් වුණා. අක්කෝසක භාරද්වාජ හා අග්ගික භාරද්වාජ යන දෙදෙන නම් වශයෙන් හැඳින්විය හැකිය. අක්කෝසක භාරද්වාජ, අග්ගික භාරද්වාජ කියන දෙන්න. ඒ භාරද්වාජවරු අතරින් දෙන්නේ. කසී භාරද්වාජ නම් ධනවත් බ්‍රාහ්මණයා බුද්ධ ශ්‍රාවකයෙකු බවට පත් වූයේ බුදුරදුන් රජගහ නුවර අසල දක්ඛිනගිරියෙහි ඒකනාලා නම් බමුණුගමෙහි වසන සමයේදීය. බුදුරජාණන් වහන්සේ ඒකනාලා කියන බමුණුගමේ වැඩ ඉන්න කාලේ තමයි කසී භාරද්වාජ කියන ධනවත් බ්‍රාහ්මණයා බුද්ධ ශ්‍රාවකයෙකු බවට පත් වුණේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ රජගහ නුවර වැඩ ඉන්න කාලේ මගධයේ වැඩ ඉන්න කාලේ සම්බුද්ධ ශාසනය හා සම්බන්ධ වෙච්ච භාරද්වාජ ගෝත්‍රයට අයිති බමුණු කවුද? අක්කෝසක භාරද්වාජ, අග්ගික භාරද්වාජ, කසී භාරද්වාජ මේ කියන භාරද්වාජ වරු. ඊළඟට තවත් විස්තරයක් තියෙනවා මගධය හා බැඳි අංග ජනපදේ. අපි මුලින් සඳහන් කළා මගධයටම සම්බන්ධයි අංග කියන ජනපදයක් කියලා. අංග රාජධානියද එහි අගනුවර වූ චම්පාව සමග. චම්පාව තමයි අගනගරේ. අංග රාජධානිය අගනගරේ තමයි චම්පාව. අංග රාජධානිය. චම්පා නුවර බුදුරදුන් වසන කල්හි එහි විසූ සෝනදණ්ඩ නම් බමුණා ඔහුගේ බ්‍රාහ්මණ ගෘහපති පිරිස සමග බුදුරදුන් බැහැ දැක්කේය. ඔවුහු සියලු දෙනාම බොදුනුවෝ වූහ. බුදුරජාණන් වහන්සේ චම්පා කියන නුවර අංග ජනපදයට අයිති චම්පා කියන නුවර වැඩ ඉන්න කාලේ තමයි සෝනදණ්ඩ කියන බ්‍රාහ්මණයා. සෝනදණ්ඩ කියන බ්‍රාහ්මණයාත් සම්බුද්ධ ශාසනය ගැන කතා කරනකොට බුද්ධ ශාසනයත් එක්ක සම්බන්ධ කෙනෙක්. එතකොට ඒ බ්‍රාහ්මණයා ගෘහපති පිරිසකුත් එක්ක බුදුරජාණන් වහන්සේ බැහැ දකින්නට පැමිණලා අවසානයේදී බුදුදහම පිළිබඳව තේරුම් ගන්නේ මේ අංග ජනපදයේ ඉඳලා. සෝන කුටිකන්න හිමියෝ අංග රටවාසී ධනවත් භාණ්ඩාගාරිකයෙකුගේ පුතෙකි. සෝන කුටිකන්න කියන හාමුදුරුව ප්‍රසිද්ධ නමක්, ප්‍රසිද්ධ හාමුදුරුවන් වහන්සේ නමක්. උන්වහන්සේත් අංග රටවැසි කෙනෙක්. මගධයටම අයිති අංග රටවැසියෙක් තමයි සෝන කුටිකන්න කියන හාමුදුරුව. මේ රටේ හිටපු ධනවත් භාණ්ඩාගාරිකයෙකුගේ පුතෙක් තමයි සෝන කුටිකන්න හාමුදුරුව. පසු කලෙක බුදු සසුනේ පැවිදි වූ මේ හිමියන් නිසා බුදුරජාණන් වහන්සේ භික්ෂූන්ට පාවහන් පාවිච්චි අනුමත කළහ.
වික්ෂුන් වහන්සේලාට පාවහන් අනුමැතිය ලබා දෙන්නේ, පාවහන් පාවිච්චි කරන්න අනුමැතිය ලබා දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ මේ සෝන කුටිකන්න කියන හාමුදුරුවන්ගේ අවශ්‍යතාවයක් මත. ඒ හාමුදුරුවෝ නිසා මේ විදිහට ත්‍රිපිටකයේ විවිධ සූත්‍ර සහ අටුවා කතා තොරතුරු විමසීමෙන් පෙනී යනවා මගධයේ බුදුරජාණන් වහන්සේගේ කාලේ බුදුසසුන එක්ක ගොඩාක්ම සම්බන්ධ වෙච්ච බව සහ මගධයේ විශාල වශයෙන් බුදුදහම ව්‍යාප්ත වෙච්ච බව අපිට කතා කරන්නට හැකියාව තියෙනවා. ඒ විදිහේ තොරතුරු රාශියක් තියෙනවා මගධ රාජධානිය හා සම්බන්ධව. මේ වර්තමාන දකුණු බිහාර් ප්‍රාන්තයට ඇතුළත් වෙයි. දකුණු ත්‍රිපිටකයේ විවිධ සූත්‍ර හා අටුවා කතා තොරතුරු විමසීමෙන් පෙනී යන්නේ මගධයේ බුදුරදුන් දවස බුදුසසුන බෙහෙවින් ව්‍යාප්ත වූ ප්‍රදේශයක් බවය. මේ වර්තමාන දකුණු බිහාර් ප්‍රාන්තයට ඇතුළත් වේ. දකුණු බිහාර් කියලා ප්‍රදේශයක් තියෙනවා, ප්‍රාන්තයක් තියෙනවා. ඒ දකුණු බිහාර් කියන ප්‍රාන්තයට තමයි වර්තමානයේදී මගධ රාජධානිය ඇතුළත් වෙන්නේ. හරි. ඔබට මගධ රාජධානිය ගැන තොරතුරු රාශියක් දැනගන්නට හැකියාව ලැබුණා. ලොකු අවබෝධයක් ඇති වෙන්නට ඇති කියලා අපි විශ්වාස කරනවා. අපි බලමු පහුගිය අවුරුදුවල මේ හා සම්බන්ධව ප්‍රශ්න මොනවද අහලා තියෙන්නේ කියලා. ඔව් අපි බලමු. සංගායනා ගැනයි ප්‍රශ්නේ යොමු වෙලා තියෙන්නේ. ඊළඟට අපි බලමු ඊළඟ අවුරුද්දේ ප්‍රශ්න පත්‍රයට අවශ්‍ය අය දැනුවත් කරන්න අපි ප්‍රශ්න පත්‍ර ලබා දෙන්නට කටයුතු කරනවා. පඨමාභි සම්බෝධියට අයත් මුල් 20 වස තුල බුද්ධ ශාසනයේ ව්‍යාප්ත වුණු ජනපද 6ක් දක්වන්නට කියලා ප්‍රශ්නයක් තියෙනවා. මගධය බුද්ධ ශාසන ව්‍යාප්තියෙහි සුවිශේෂ කේන්ද්‍රස්ථානීය විය පැහැදිලි කරන්න. අපි කතා කළා මගධයේ කොච්චර විශේෂද කියන එක. බුද්ධ ශාසනය හා සම්බන්ධ කොච්චර සිදුවීම් මගධයත් එක්ක සම්බන්ධ වෙලා තිබුණද කියලා අපි කතා කළා. මගධයේ බුද්ධ ශාසන ව්‍යාප්තියෙහි සුවිශේෂ කේන්ද්‍රස්ථානීය විය පැහැදිලි කරන්න ලකුණු 6ක ප්‍රශ්නයක්. ඒ විදිහේ ප්‍රශ්න අහන්නට පුළුවන්. පඨමාභි සම්බෝධියට අයත් මුල් 20 වස තුල බුද්ධ ශාසන ව්‍යාප්තය වුණු ජනපද 6ක් නම් කරන්නට කියලා. අංග ජනපදේ අපි කතා කරපු ජනපදේ. එතකොට මගධ රාජධානිය තුල කොහොමද බුද්ධ ශාසනයේ ව්‍යාප්ත වීම සඳහා කේන්ද්‍රස්ථානය වුණා. පෙළඳ මාර්ග පැවතුණු නගරයක් වෙච්ච රජගහ නුවර තමයි අගනුවර වුණේ. ඒ ගැන කතා කළා. එක එක පිරිස් බුද්ධ ශාසනයට එක එක බ්‍රාහ්මණික පිරිස්, ගෘහපති පිරිස්, පරිබ්‍රාජක පිරිස්, ජටිල පිරිස්, ඊට පස්සේ බමුණු පිරිස්, මේ විදිහට එක එක පිරිස් ගැන අපි සඳහන් කිරීම තුළින් ඔබට පැහැදිලි වෙනවා ඒක. මම සඳහන් කළා බමුණු පිරිස්, සෝනදණ්ඩ බමුණා, ඒ වගේම භාරද්වාජවරු, මේ අය සම්බුද්ධ ශාසනය හා සම්බන්ධ වීමත් එක්ක ඒ භාරද්වාජ පිරිසට අයිති පිරිස් බුද්ධ ශාසනයත් එක්ක එකතු වෙනවා. ඊට පස්සේ බමුණු පිරිස් එකතු වෙනවත් එක්ක ඒ හා සම්බන්ධව ඉන්න අනිත් අයත් බුදුදහමට එකතු වෙනවා. ජටිල පිරිස් සම්බන්ධ වෙනකොට ඒ හා සම්බන්ධව හිටපු අනිත් ජටිල පිරිසත් සම්බන්ධ වෙනවා. ඒ විදිහේ විශේෂතා රැසක් ගැන අපිට ලියන්නට පුළුවන්කම තියෙනවා, කියන්නට පුළුවන්කම තියෙනවා. මගධ රාජධානිය ගැන සාකච්ඡා කරනකොට. හොඳයි අපි බලමු කෝසල රාජ්‍ය ගැන කතා කරන්නට තියෙන විශේෂ තොරතුරු. ඉස්සෙල්ලාම සටහන් කරගන්න කෝසල රාජ්‍යයේ දේශ සීමාවන්. උතුරෙන් නේපාලය, දකුණෙන් ගංගා නදිය, බටහිරින් පංචාල රට, නැගෙනහිරින්
සාදා නීරා නදිය. උතුරෙන් නේපාලය, දකුණෙන් ගංගා නදිය, බටහිරින් පංචාල රට, නැගෙනහිරින් සාදා නීරා ගංගා. සීමාවී කෝසල් රාජ්‍ය පිහිටියේය. කෝසල් රාජ්‍ය පිහිටලා තිබුණේ අන්නේ විදිහේ දේශ සීමාවන් එක්ක. පළවෙනියටම දේශ සීමාවන් සටහන් කරගන්න කිහිප වතාවක් කියවලා හොඳ අවධානයෙන් කියවන්න. එතකොට ඔබට මතක තියාගන්නට පුළුවන්. මෙහි අගනුවර වූයේ මොකද්ද? කෝසල රාජ්‍ය අගනුවර සැවැත් නුවර. මම සඳහන් කළා මේ අගනුවර වෙච්ච සැවැත් නුවර ඉඳලා තමයි අනාථපිණ්ඩික සිටුවරයා රජගහ නුවරට ගිහිල්ලා බුදුදහම වැළඳ ගත්තා කියලා අපි කතා කළේ. කෝසලයේ පාලකයා වූයේ පසේනදි කොසල් රජතුමා. පසේනදි කියලා කියන්නේ පසේනජිත්. පුංචි පුංචි ප්‍රදේශ ජයග්‍රහණය කරන්න ගොඩක් දක්ෂ රජ කෙනෙක් වෙලා තියෙනවා. ඒ නිසා තමයි පසේනජිත් කියන ගෞරව නාමය කොසල් රජතුමාට ලැබිලා තිබුණේ. ඔහුට පසුව ඔහු පුත් විදුඩබ එහි පාලකයා විය. කොසල් රජතුමාගේ පුතා කවුද? විදුඩබ කුමාරයා. කොසල් රාජ්‍යයේ කොසල් රජතුමාගෙන් පස්සේ රජ වුණේ විදුඩබ කුමාරයා. බුදුරදුන්ගේ ජන්ම භූමිය වූ කපිලවස්තු පුරය. බුදුරජාණන් වහන්සේගේ ජන්ම භූමිය කපිලවස්තු කිඹුල්වත් නුවර. ශාක්‍ය ජනපදය පසේනදි කෝසලයේ කාලයේ ස්වාධීනව තිබී විදුඩබගේ කාලයේදී කෝසලයේම ප්‍රාදේශීය රාජ්‍යයක් බවට පත්විය. බුදුරජාණන් වහන්සේගේ ජන්ම භූමිය කපිලවස්තු පුරයට පිහිටි ශාක්‍ය ජනපදය පසේනදි කොසල් රජතුමාගේ කාලේ ස්වාධීනව තිබුණා. කපිලවස්තු පුරය තුල තිබුණු ශාක්‍ය ජනපදය. කපිලවස්තු පුරයේ ශාක්‍ය ජනපදයේ තමයි බෝධිසත්වයන් වහන්සේගේ පහළවීම සිද්ධ වෙන්නේ. පසේනදි කොසල් රජතුමාගේ කාලේ ස්වාධීනව තමයි තිබ්බේ. ස්වාධීනව තිබ්බා. පස්සේ විදුඩබගේ කාලයේදී කෝසලයේම ප්‍රාදේශීය රාජ්‍යයක් බවට පත් වේ. කෝසලයේම රාජ්‍යයේම කොටසක් බවට පත් වුණේ විදුඩබ කුමාරයාගේ කාලේ. විදුඩබ රජ වුණාට පස්සේ කලක් කෝසලයේ අගනුවර වූ සාකේතයෙන් යොදුන් 100ක් උතුරින් අචිරවතී නදී තීරයෙහි සැවැත් නුවර පිහිටා තිබිනි. සැවැත් නුවර කොහෙද පිහිටලා තියෙන්නේ? කෝසලයේ අගනුවර වෙච්ච සාකේතය. කාලයක් කෝසලයේ අගනුවර වෙලා තිබිලා තියෙනවා සාකේත කියන නුවර. කාලයක් අගනුවර වෙලා තිබුණු සාකේතයෙන් යොදුන් 100ක් උතුරින් තමයි අචිරවතී නදී තීරයේහි තමයි සැවැත් නුවර පිහිටලා තියෙන්නේ. බුද්ධ කාලය වෙනකොට අගනුවර උනේ සැවැත් නුවර. කෝසලයේ අගනුවර සැවැත් නුවර. ඊට කලින් කෝසලයේ අගනුවර සාකේතයේ විදිහටත් පැවතිලා තියෙනවා. මේ බුදුරදුන් බහුල වශයෙන් සංචාරය කළ උන්වහන්සේගේ ජීවන සමයේ වැඩි කොටසක් ගත කළ ප්‍රදේශයකි. සැවැත් නුවර කියන්නේ බුදුරජාණන් වහන්සේ වැඩිම කාලයක් ගත කරපු ප්‍රදේශයක්. කෝසල රාජ්‍ය ගැන ප්‍රශ්න අහලා නැහැ අවුරුදු කිහිපයකදී. මේ නිසා මේ වතාවේදී කෝසල රාජ්‍ය ගැන ප්‍රශ්න යොමු වෙන්නට පුළුවන්. උන්වහන්සේ කෝසල වාසියෙකු ලෙස පසේනදි කෝසල රජු විසින් හැඳින්වීම මෙය හේතු වන්නට ඇත. මේට හේතු වන්නට ඇත. එතකොට බුදුහාමුදුරුවෝ වැඩිපුරම සැවැත් නුවර වැඩ හිටපු නිසා තමයි රජතුමා පසේනදි කොසල් රජතුමා විසින් කියනවා උන්වහන්සේ කෝසල වැසියෙක් කියලා. ඒකට හේතු වෙන්නට ඇත්තේ බුදුරජාණන් වහන්සේ වැඩි කාලයක් සැවැත් නුවර වැඩ සිටීම නිසා කියලා. බුදුරදුන් විවිධ සමයවාදීන්ගේ නින්දා අපහාස පවා ලබමින් කෝසල ජනපදයේ ධර්ම ප්‍රචාරක කටයුතු වල නිරත වූ අයුරු. බුදුරජාණන් වහන්සේට නින්දා අපහාස ගොඩක් විඳින්න සිද්ධ වෙනවා. ඒත් ඒ නින්දා අපහාස විඳගෙන බුදුරජාණන් වහන්සේ ධර්ම ප්‍රචාරක කටයුතු වල සැවැත් නුවර යෙදුනා කියලා උදාන පාළියේ
සඳහන් වෙලා තියෙනවා. ත්‍රිපිටකයේ තිබෙන දේශනාවන්ගෙන් බොහෝමයක් බුදුරදුන් දේශනා කොට ඇත්තේ සවැත් නුවර පිහිටි ජේතවනාරාමේදීය. අනාථපිණ්ඩිකස්සාරාමේ අනාථපිණ්ඩික සිටුවරයා විසින් පූජා කරපු ජේතවනාරාමේදී තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු වැඩිපුරම සූත්‍ර දේශනාවන් ප්‍රමාණයක් දේශනා කරලා තියෙනවා. පූර්වාරාමය, අංජන වනය, අන්ද වනය, සින්සපා වනය. සින්සපා වනයත් ගොඩක් ප්‍රසිද්ධ වනාන්තරයක් බුද්ධ කාලේ. එතකොට පූර්වාරාමයේ තිබුණේ. ඊට පස්සේ අංජන වනයේ තිබුණේ. අන්ද වනයේ තිබුණේ. සින්සපා වනයේ කියන මේ ප්‍රදේශ තිබුණේ. මේ ජනපදයේ පිහිටි ප්‍රධාන බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථානයන්ය. ප්‍රධාන බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථාන තමයි පූර්වාරාමයේ, අංජන වනය, අන්ද වනය, සින්සපා වනය කියන ස්ථාන. මගදී වගේම කෝසලයටත් එතකොට ඒ වගේ විශේෂිත ස්ථාන තිබිලා තියෙනවා. මොනවද විශේෂිත සංස්කෘතික මධ්‍යස්ථාන 4? පූර්වාරාමයේ, අංජන වනයේ, අන්ද වනයේ, සින්සපා වනයේ. ඊට අමතරව ජේතවනාරාමයත් සවැත් නුවර තමයි අයිති වුණේ. මෙම මධ්‍යස්ථාන වෙත විවිධ ප්‍රදේශවලින් පැමිණි පිරිස් බුදුරදුන්ගේ අනුගාමිකයන් බවට පත් වූහ. මේ මධ්‍යස්ථාන වලට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා ඒ අය ධර්ම අවබෝධයට පත් වුණා. බුදුරදුන් සවැත් නුවරට වැඩම වූ බව ඇසූ මෙහි පාලකයා වූ පසේනදි කොසල් රජතුමා රාජකීය යුද්ධ හමුදාවද පිරිවරා ජේතවනාරාමයේ වෙත ගියේය. ජේතවනාරාමයට ගියා. උන්වහන්සේ වැඳ නමස්කාර කොට උසස් ශාස්ත්‍රවරයෙකුගේ පාදස්පර්ශය ලැබීමෙන් තම රාජධානිය ආශිර්වාදය ලැබීමේ වාසනාව පිළිබඳව රජතුමා ප්‍රීතිය ප්‍රකාශ කරලා තියෙනවා. මේ වගේ උතුම් කෙනෙක්ගේ පාද ස්පර්ශය තුලින් මගේ රාජ්‍ය පාරිශුද්ධත්වයට පත් වුණා කියන ප්‍රකාශය පසේනදි කොසල් රජතුමා ප්‍රකාශ කරලා තියෙනවා. බුදුරදුන් කෙරෙහි අතිමහත් ගෞරවයකින් හා පැහැදීමකින් කොසල් රජු දිනකට තෙවරක් බුදුරදුන් දැකීමට ගිහිලා තියෙන. දවසකට 3 වතාවක් එනවා. මේ රජතුමා උන්වහන්සේගේ පා සිඹිමින් සිය අචල ගෞරවාදරය හා භක්තිය පිරිනැමූ අයුරු මජ්ක්‍ධිම නිකායේ මජ්ක්‍ධිම නිකායේ චේතිය සූත්‍රයේ සඳහන් වෙනවා. කොසල් රජතුමා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගේ පා සිඹිමින් තමයි නිතරම කතා කරලා තියෙන්නේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ කෙරෙහි තිබුණු ගෞරවය රජතුමා මේ විදිහට තමයි ප්‍රකාශ කරලා තියෙන්නේ. ඊළඟට කෝසල ප්‍රභූවරු කියන අනුමාතෘකාවේ තියෙන තොරතුරු වලට අවධානය අපි යොමු කරලා බලමු. බුදුසසුනේ අග්‍රදායකයන් වශයෙන් සඳහන් වන අනේපිඩු සිටුවරයාත් විසාකා මහා උපාසිකාවත් වාසය කළේ කොසල් ජනපදයේය. කෝසල ජනපදයේ තමයි විසාකා සහ අනාථපිණ්ඩික කියන දෙන්නම ඉඳලා තියෙන්නේ. බුදුසසුනේ අග්‍රදායකයෝ විදිහට සැලකෙන්නේ මේ දෙන්න. ඔව්හු බෞද්ධ සංස්කෘතියේ කේන්ද්‍රස්ථානයේ වශයෙන් සැලකෙන ජේතවනාරාමයේ සහ පූර්වාරාමයේ වැනි ආරාම ඉදිකරවා බුදුසසුනේ සුරක්ෂිත භාවයට හා ව්‍යාප්තියට මහඟු සේවයක් ඉටු කළහ. විසාකාව විසින් තමයි පූර්වාරාමයේ කරලා පූජා කරන්නේ. ජේතවනාරාමයේ කරවලා පූජා කරන්නේ අනාථපිණ්ඩික සිටුවරයා. පසේනදී රජුගේ පුත්‍ර බ්‍රහ්මදත්ත හා සොයුරිය වූ සුමනා ද බුදුසසුනේ පැවිදි වීම බුදුසමයේ කෙරෙහි කොසල් රටවැසි අන්‍ය සමයවාදීන්ගේ net සිත් යොමු වීමට හේතුවක් විය. ඒ කාලේ හිටපු අනිත් ආගමික කණ්ඩායම් වල පවා අවධානයේ දිනා ගන්න හේතු වෙච්ච කාරණාවක් වුණා. පසේනදී කොසල් රජතුමාගේ බ්‍රහ්මදත්ත කියන පුතා ඊළඟට සොයුරියක් තමයි සහෝදරියක් තමයි සුමනා කියන්නේ. මේ දෙන්නම පැවිදි වීම අනිත් ආගමික කණ්ඩායම් වල පවා අවධානය දිනා ගන්න හේතු වෙච්ච කාරණාවක් වුණා. සත්ශාස්ත්‍රවරුන්ගේද මධ්‍යස්ථානීය වූයේ මේ ජනපදයයි. සත්ශාස්ත්‍රවරු අපි ඉගෙන ගන්නවා. සත්ශාස්ත්‍රවරු බුද්ධ චරිතයේ පොත යටතේ අපි කතා කරනවා. ඉතින් ඒ සත්ශාස්ත්‍රවරු මිදලා තියෙන්නේ කොහෙද?
කෝසල රාජ්‍ය. එහෙත් ඔවුන්ද අභිබවා මෙහි බුදුසසුන සීග්‍රයෙන් පැතිර ගියේ. සත්ශාස්තෘවරු 6 දෙනාම හිටියත් ඒ දර්ශනයට වඩා බුදුදහම ව්‍යාප්ත වෙලා තියෙනවා. පොක්කරසාති ලෝහිච්ච චංකී වැනි මහාසාර කුලයන්ට අයත් කොසල් රටවැසි කීර්තිදර බමුණු පඬිවරු බුදු සමයේ වැළඳගත්ෝ වූහ. පොක්කරසාති ලෝහිච්ච චංකී කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ බමුණු පඬිවරු. ඒ අයත් බුදුදහම වැළඳගෙන තියෙනවා. කෝසල රාජ්‍යයේ අය තමයි මේ අයත්. බුදුරදුන් දවසම කොසල් ජනපදයේ බුදුසසුන මුල් බැස ගැනීම තවත් ප්‍රතිඵලයක් උදා කළේ. එනම් කෝසලයේ වටා පිහිටි වජ්ජි මල්ල ලිච්ඡවි වේදේහ ශාක්‍ය කෝලිය ආදී අන්‍ය රාජ්‍යවලද බෞද්ධ සංස්කෘතියේ ප්‍රබෝධය පැතිර යාමයි. කෝසල රාජ්‍ය තුල ධර්මය ව්‍යාප්ත වෙනකොට මෙන්න මේ රාජ්‍යයන් වලටත් ධර්මයේ ව්‍යාප්ත වුණා. වජ්ජි මල්ල ලිච්ඡවි වේදේහ ශාක්‍ය කෝලිය කියන ජනපදවලට ප්‍රදේශවලට බුදුදහම ව්‍යාප්ත වෙන්න හේතු වුණේ ප්‍රධාන වශයෙන්ම කෝසල රාජ්‍යයේ ධර්මයේ ව්‍යාප්ත වීම. හරි. කෝසල රාජ්‍යය හා සම්බන්ධ බුද්ධ ශාසනයේ බැඳියාව මොකක්ද කියන එක ඔබට තේරෙන්න ඇති, පැහැදිලි වෙන්නට ඇති. ඊළඟට කෝසලයටම සම්බන්ධ වෙච්ච තවත් සිදුවීමක් තමයි අංගුලිමාල දමනය. බෞද්ධ සාහිත්‍යයේ සඳහන් වන අංගුලිමාල දමනය කොසල් රටවැසියෙකි. අංගුලිමාල කෝසලයේ වැසියෙක්. කොසල් රජුගේ පුරෝහිතයාගේ පුත්‍රයා වූ අංගුලිමාල ඡණ්ඩ මිනිමරුවෙකුව ක්‍රියා කරද්දී බුදුරදුන් විසින් දමනය කොට ඔහුට බුදුසසුනේ පැවිද්ද ලබා දුන්නු සිදුවීම සිද්ධ වෙන්නේ කෝසල රාජ්‍යයේදී. භග්ගව කියන පුරෝහිතයාගේ පුතා තමයි මේ අංගුලිමාල. එහෙම නැත්නම් අහිංසක කියලා කියන්නේ කොසල් රට වැසියෙක්. බුදුරදුන්ගේ ධර්මදූත සේවාවේ 20 වෙනි වසරේදී සිදු මේ කොසල් රාජ්‍යයේ සිදු වූ ඉතා වැදගත් සිද්ධියක් විදිහට සලකන්න පුළුවන්. ඊට පස්සේ රෝහිණී ගන්තර යුද්ධය. රෝහිණී ගඟ තුල සිද්ධ වෙනවා යුද්ධයක්. අපි දන්න කාරණේ රෝහිණී නදියේ ජලය පිළිබඳව ශාක්‍ය කෝලිය වංශිකයන් අතර අරගලයක් ඇති වූයේද බුදුරදුන් සවැත් නුවර වාසය කරන සමයේදීය. බුදුහාමුදුරුවෝ සවැත් නුවර වැඩ ඉන්න කාලේ තමයි රෝහිණී ගංතර යුද්ධය ඇති වෙන්නේ. ශාක්‍ය සහ කෝලිය කියන පාරසවයන් දෙක සම්බන්ධ කරගෙන ඥාතීන් එකිනෙකා කෝලාහල කර ගැනීම ගැන බුදුරදුන් අසතුටටපත් වුණා. උන්වහන්සේ එම නදී තීරයට ගොස් විවිධ උදාහරණ කතා සහ දේශනා මගින් අන්‍යෝන්‍ය ඊර්ෂ්‍යාවේ ආදීනව වටහා දීමට උත්සාහ කළා. ඒ විදිහට උන්වහන්සේගේ ආනුභාවයෙන් එම සටන නැවැත්වූහ. ඒ අවස්ථාවේදී ඔවුන් බොහෝ දෙනෙකු බුදුසසුනට ඇතුළත් කර ගැනීමට උන්වහන්සේ සමත් වූහ. හොඳයි. සවැත් නුවර වැඩ ඉන්න කාලයේදීම තමයි ඒ සිදුවීමත් සිද්ධ වෙන්නේ. හොඳයි. අද දවසේදී අපි කතා කළේ මගධ ජනපදයේ සහ කෝසල ජනපදය ගැන. ඊළඟට අපි වත්ස ජනපදය ගැන ඊළඟ දවසේදී කතා කරනවා. වත්ස ජනපදය සහ තවත් බොහෝ තොරතුරු ඊළඟ දවසේ කතා කිරීමේ සාකච්ඡා කිරීමේ අදහසින් අද දවසේ පාඩමෙන් සමුගන්නටයි සූදානම. එහෙමනම් හැමදිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව, Facebook පිටුව සහ සමූහය, ඒ වගේම දහම් පාසල් අවසාන විභාග පන්ති එකමුතු ඔස්සේ මේ සියලු සාකච්ඡාවන් වලට ඔබට සම්බන්ධ වෙන්නට පුළුවන්. හෙට දවසේ බ්‍රහස්පතින්දා දවසේදී බෞද්ධ සංස්කෘතිය පොතට සහ පාඩම් වලට ප්‍රශ්න පත්‍ර වලට අදාළ තොරතුරු අපි කතා කරනවා. එසේනම් ඔබට තෙරුවන් සරණයි.